හයි හැමෝටම ඔන්න අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකේ තියෙන්නේ මම ලංකාවට ගියපු වෙලාවේ මගේ මල්ලිලා දෙන්නත් එක්ක ගියපු සිබ්ලින්ස් ට්‍රිප් එක. ඉතින් අපි වැඩිය දුර ගියේ නැහැ. අපි ගියේ මීගම ඉඳන් කොළඹට. මේ තුන් දෙනා තනියම ගිහින් මොනවා කරගනීද දන්නේ නැහැ කියලා අම්මයි තාත්තයි දෙන්නද කියලා ඇහුවා. හැබැයි ඉතින් අපි එපා කිව්වා. ඒකට හේතුව වෙන මොකුත් නෙමෙයි. මට ඕන වුණා මුළු දවසම මගේ මල්ලිලා දෙන්නත් එක්ක දවසක්ම ඔහි රස්තිය අඩු ගහන්න. මේ කාලේ හැමදාම ඉන්නේ නැහැ කියලා හිතුණා. ඉතින් මමත් හැමතිස්සම ලංකාවේ නැහැ. මට ගොඩාක් කී දෙනවා මිස් වෙනවා. ඉතින් අනිත් එක තමයි මං ආසයි මගේ ජීවිතේ මට වටින මට වැදගත් අයට වෙලාවෙන් කරන්න. ඉතින් මං හිතුවා දවසක් අරගෙන අපි දෙන්නා ගිහින් ජොලියක් දාලා එමු කියලා. ඉතින් සහෝදර සහෝදරියෝ කියන්නේ දෙවියෝ අපිට දීපු වටින තෑගි. ඉතින් හැමදාම මේ වගේ එකට ඉන්න කාලේ හම්බ වෙන්නේ නැහැ. කාලේ කියන දේ ඉක්මනට ගෙවිලා යනවා. ඉතින් මට හිතුණා කවද හරි තව අවුරුදු ගානක් ගිහිල්ලා හරි මතක් කර කර ඉන්න මතක එකතු කරගන්න ඕනේ කියලා මලිලා දෙන්නත් එක්ක. සහෝදර බැඳීම කියලා කියන්නේ ගොඩාක් ශක්තිමත් එකක්නේ. ඉතින් ඒක තව තවත් ශක්තිමත් කරගන්න අපි දැනගන්න ඕනේ. අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ සහෝදර සහෝදරියෝ වෙනුවෙන් වෙලාව වෙන් කරන්න, එයාත් එක්ක කතාබහ කරන්න, හැමදේම බෙදාගන්න. ඉතින් මං හිතනවා මං ගොඩාක් වාසනාවන්ත අක්ක කෙනෙක් කියලා. මට ඒ වගේ හරිම ෂෝක් මලිලා දෙන්නේ කින් එකට. පිටකොටුවට අපි කිය අපි තුන්දෙනා ඉස්සෙල්ලාම ගියා රතුපල්ලියේ බලන්න. ඉතින් ෆස්ට් ටයිම් තමයි මුස්ලිම් සිද්ධස්ථානයක් දැක බලාගත්තේ. ඒ කට්ටිය හරිම හොඳයි. අපි තුන්දෙනාත් එක්ක හොඳට කතා බහ කරා. එතනින් ඊට පස්සේ අපි තුන්දෙනා පික්මි එකක් දාගෙන ගියා ලෝටස් ටවර් එක බලන්න. ලෝටස් ටවර් එකත් ලස්සනයි. හැබැයි සෙනගෙහිම නැහැ. ඇතුලේ තාම ෂොප්ස් එහෙම ඕපන් කරලත් නැහැ. ඉතින් අපි උඩට නැගලා බැලුවා. මෙන්න මේ වගේ තමයි ලෝටස් ටවර් එක උඩ. මෙහෙම තමයි උඩින් ඉඳන් බලනකොට කොළඹ පේන්නේ. ලෝටස් ටවර් එකේ අපි වැඩි වෙලා හිටියේ නෑ. වටේ චුට්ටක් ඇවිදලා වීඩියෝස් ටිකක් අරගෙන ෆොටෝස් ටිකක් අරගෙන අපි ආපහු පහළට ආවා. ඊට පස්සේ එතන ඉඳගෙන අපි දවල්ට කෑම කාලා ගංගාරාමේ පන්සල බලන්න ගියා. පස්සේ අපි ගියා බැද්දගාන වෙට්ලන්ඩ් පාක් එක බලන්න. මේ පාක් එක හරිම ලස්සනයි. ඇතුළට ගියාම හිතා ගන්නවත් බෑ මේක තියෙන්නේ කොළඹද කියලා. ඒ තරම් හරිම ලස්සනයි. ගොඩක් කට්ටිය මෙතෙන්ට එන්නේ ෆොටෝෂූට් කරන්න වගේ. එතකොට අර ටිකට් ගන්න තැනින් ඒ ෆොටෝෂූට් කරනවටත් වෙනම ගාණක් අපිට ගෙවන්න වෙනවා. ෆේස් මෝල් එකට. අන්තිමටම අපිට වන් ගෝල් ෆේස් මෝල් යන්න උනේ වෙන මොකුත් නෙමේ. අපි තුන් දෙනා හැමතැනම රස්තිය අදු ගහලා අපිට ගොඩක් හවස් වුණා. ඉතින් බස් එකේ හරි ට්‍රේන් එකේ හරි ආපහු ගෙදර යනකොට රෑවෙන හින්දා අම්මයි තාත්තයි කිව්වා ඔතෙන්ටම වෙලා ඉන්න එකගෙන යන්න එනවා කියලා. ඉතින් අම්මලා එනකන් අපි මෙව්වා තමයි කරේ.
ඔන්න අම්මලාවා. ඊට පස්සේ අම්මලත් එක්ක අපි ගියා අලුත් කඩේ ස්ට්‍රීට් ෆුඩ්ස් කන්න. මෙන්න මේ බිස්කට් එක නම් සුපර්බ්. ඒක කටට දාලා මේ කට ඇර ඇර හපන්න ඕනේ. එතකොට නහයනේ කටිනේ. මෙන්න මේ වගේ දින්නවා. අපි මෙන්න මේ සබ්මැරින් එකක් අරගෙන කෑවා. ඒකේ රස නම් කියලා වැඩක් නැහැ, පුදුම රහයි. ඒ වගේම තමයි ගානත් හරිම ලාබයි. ලොකුම ලොකුයි සබ්මැරින් එක. ඊපස්සේ අලුත් කඩේ ආපු එකේ බඩේ තව ඉඩක් තිබ්බ එකේ අපි මෙන්න මේ බම්බුවේ තිබ්බ බිරියානිත් කෑවා. මේක නම් ගොඩක් කට්ටිය දන්නවා, වන් ෂොට්. අලුත් කඩේ මේ වන් ෂොට් බීම තියෙන තැන් දෙක තුනක්ම තියෙනවා. ඉතින් අපි බිව්වේ නම් මෙතනින්. මේ බීම එකේ කැමති ෆ්ලේව එකක් අපිට තෝරගන්න පුළුවන්. හැබැයි අපි තෝරගත්තේ ලයිම් එක. එතකොට ස්ප්‍රයිට් එකට ලයිම් ෆ්ලේව එක දාලා අන්තිමට අර කප් එක දානවා. ඒක බීගෙන බීගෙන ගියාට පස්සේ අන්තිමට එන්නේ ලුණු රසක්. ඉතින් එදා දවසේ ඒ විදිහට ඉවර කරලා රෑ අම්මයි තාත්තයි එක්ක අපි තුන්දෙනා ගෙදර ආවා.